සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ වෙනද වගේම රේඩියෝ ආටල් කේ YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එක මම ඔයාලන්ට කියලා දෙනවා කොහොමද ඔයා Photoshop එකේ වැඩ කර හිටපු thumbnail එකට එක්ක post එකට මේ වගේ කැමති දෙයකට කොහොමද emojis type කරන්නේ කියලා. ඉතින් ඔයා emojis කිව්වට පස්සේ දන්නවා ඇති WhatsApp, Viber, Telegram මේ වගේ හැම application එකකම වගේම මේ වෙනකොට emojis බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙනකොට Photoshop එකනොත් මේ වැඩේ කරන්න පුළුවන්, emojis type කරන්න පුළුවන්. ඉතින් අද කතා කරන්නේ ඒ ගැන. ඉතින් ඒ වගේම නොදන්න යාළුවෙක්ට share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් වැඩි කතා නැතුව යමු අද episode එකට. මම සිනදේශත. හරිතින් මුලින්ම Adobe Photoshop software එක open කරගන්න. ඉතින් මම නම් software එක open කරලා page එකකුත් create කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී example එකක් වශයෙන් කරනවා නම් කැමති size එකකට page එක design කරගන්න. ඉතින් මමත් example එකක් ඔයාලන්ට පෙන්නන්න ඕනේ නිසා 1:1 ratio එකේ page එකක් create කරගත්තා. මම මුලින්ම tool panel එක ගන්නවා. ඉතින් tool panel එකේ text tool එක ගන්නවා. shortcut එක තමයි T. ඊට පස්සේ මම මේ විදිහට එක click කරනවා අපේ image එකේ. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ලොකුවට ආවා. මම ඒක කුඩා කරගන්නවා මේ ගන්නට. okay. ඊට පස්සේ මේ color එක දෙනවා black color එක. ඉතින් black color එක දෙන්නේ impact font එකකින් හින්දා. ඉතින් emoji font එක දැම්ම ගමන් එහෙම කිසි color එකක් ප්‍රකාශ කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ text tool එකේ options වල මෙන්න මේ drop down එක select කරන්න, font select කරන්න තියෙන එක. ඊට පස්සේ ඔයා මෙතන type කරන්න emoji 1 කියලා. ඉතින් එතකොට බලා ගන්න පුළුවන් ඔයාලට බලන්න පුළුවන් මෙතන emoji 1 color කියලා. මම මේක select කරනවා. මේක select කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් appear වෙනවා. මේ window එක ඔයාලට බලා ගන්න පුළුවන් emojis අර WhatsApp එකේ Viber එකේ තියෙන හැම emoji එකක් වගේම මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් හිනමුණු තියෙනවා, ඒ වගේම heart තියෙනවා. ඉතින් අර තියෙන හැම emoji එකක් වගේම තියෙනවා. ඉතින් අපි දැන් බලමු මේක type කරන්නේ කොහොමද කියලා. මුලින්ම මම select කරගන්නවා මෙන්න මේ වගේ එකක්. ඉතින් ඔයාලට පුළුවන් කැමති එකක් select කරගන්න. කැමති එකක් select කරගෙන ඒ emoji එක මත double click කරන්න. ඉතින් එතකොට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට emoji එක add වෙනවා. මම තව emoji එකක් add කරගන්න. මෙන්න මෙහෙට තියලා මෙන්න මේක ඉතින් පේනවා ඇති. ඉතින් මේ emojis වලට පේන්නේ නැහැ වගේ නම් ඔයාගේ ආවේ මෙන්න මේ වගේ නම් ඔයාලට පුළුවන් මෙන්න මේකෙන් මෙන්න මේ විදිහට විශාල කරගන්න. මෙන්න මේ ගානට වගේ තියාගන්න. හරි. ඉතින් පේනවා ඇති පොඩ්ඩක් කලර්ස් වල අවුලක් තියෙනවා. දැන් මම ඔයාලන්ට කියලා දෙන්න මේක පොඩ්ඩක් කලර්ස් වැඩි කරලා saturation වැඩි කරලා තව ටිකක් ලස්සන කරලා ගන්න කොහොමද කියලා. මුලින්ම layer panel එකේ text tool එක select කරගන්න. ඒක select කරලා control E press කරන්න. control E press කරලා මේකේ control J එකක් ගන්න. මොකද duplicate එකක්. ඉතින් control E එකෙන් වෙන්නේ layers ටික ඔක්කොම බද්ධ වෙන එක, merge වෙන එක. ඊට පස්සේ background එක copy එකක් ගන්න. ඒක convert to smart object එකක් කරගන්න. convert to smart object එකක් කරගන්නේ මොකද මකට මේකේ පස්සේ edit එකක් කරගන්න ඕනේ. colors වල පුංචි edit එකක් පස්සේ කරගන්න උනොතින් තමයි මේ smart object එකක් කරගන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් filter වල camera raw filter එකට යන්න. මේ filter එකට ගියාට පස්සේ ඔයාලා බලන්න පුළුවන් මෙතන contrast කියලා. මම ඒක පොඩ්ඩක් මේ විදිහට වැඩි කරනවා. ඊට පස්සේ යටම බලා ගන්න පුළුවන් vibrance saturation කියලා. මම vibrance එක මේ විදිහට පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඔන්න ඔය වගේ. ඊට පස්සේ saturations බලා ගන්න පුළුවන් අඩු කරාට පස්සේ මොන වගේද තියෙන්නේ කියලා. මම saturation එකත් පොඩ්ඩක් වගේ වැඩි කරනවා. wow
ඔන්න ගනක තියලා මේ වින්ඩුව එක ඕකේ කරනවා. ඉතින් බලාගන්න පුළුවන්. ඉතිං මම මගේ තම්නෙල්ලකට දාපු ඉමෝජි ස්ටියක් වාට පෙන්න්නම්. ලොකේෂන් එක ඕපන් කරගෙන මං යන මගේ තම්නේල්සල්ට. ඉතින් පේන ඇති මෙන්න මෙතනදි මම ඉමෝජි එකක් ටයිප් කරලා තියෙනවා. ඉතින් ඒ ඉමෝජි එක ටයිප් කරේ මේ ඉමෝජිස් ටිකෙන්ම තමයි. ඉතින් ඒක තමයි කියන්නේ මේ ඉමෝජිස් ටික ගොඩක් වටිනවා. ඉතින් වැඩේ තියන්නේ ගොඩක් කට්ටිය මේ ඉමෝජිස් ටික යූස් කරන්නේ නැති එක. වගේ පෝස්ට් වලට තම්බ්නෙල්ස් වලට ඒ වගේම ඩිසයිනින් වලට ක්‍රියේෂන් වලට මේ හැම දෙයකටම යූස් කරන්න පුළුවන්. අනිවාර්යයෙන් මේක යූස් කරන්න. මම දන්නවා ගොඩක් කට්ටිය මේක අනිවාර්යෙන් යූස් කරන්නේ නැහැ. මමත් ඇත්තටම කලින් යූස් කරේ නැහැ. ඉතින් යූස් කරන්න නැති ප්‍රශ්නේ හින්දාම තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. මෙන්න මේ වගේ දෙයක් තියෙනවා කියලා. ඉතින් මම හිතන්නේ ගොඩක් කට්ටිය දන්නේ නැහැ මෙහෙම දෙයක් ඇත්තටම තියෙනවා කියලා. ඉතින් පොඩි ටියුටෝරියල් එකක් තමයි අද අරන් ආවේ. ඉතින් පෝස්ට් එකක් ඩිසයින් කරන විදිහ දැන් අරන් එන්න විදිහක් නැහැ. ඉතින් කොහොම නමුත් ඔන්න විදිහේ තමයි ඔයගලන්ට අද පෙන්වන්න උනේ. මෙන්න මේ වගේ ෆොන්ට් එකක් තියෙනවා මේකෙන් ටයිප් කරන්න කියලා. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක හොඳයි නම් ඔයාගේ අදහස පළයන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වෙනකොට views 700 වෙලා තියෙනවා. ඉතින් පුළුවන් නම් සපෝට් එකක් දෙන්න subscribe කරලා. ඉතින් subscribe විතරක් කළා මදි. ඔයාට අපේ වීඩියෝ එක අප්ලෝඩ් කරපු සැනින් ළඟටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. bell notification එක on කරලා තියාගන්න. ඉතින් එහෙනම් අදට ගිහින් එන්න මම sign out වෙනවා. මම සිනන්දේශ් තුවාල හැම දිනෙකටම සුබම සුබ දවසක්.